අපේ කන්නැලිය ගමනේ දෙවනි දවස අපි ඊයේ කබ්බලේ කන්ද තරණය කරා. අද අපි නාරංගස්සැල්ල මම්පතේ යන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකාවේ ජෛව විවිධත්වයෙන් ඉහළතම රක්ෂිතයක් වන කන්නැලිය තුළ ඇති නාරංගස්සැල්ල මම්පෙත කිලෝමීටර 14ක පමණ සම්පූර්ණ දුරකින් යුක්ත වෙනවා. මේ ගමනේ අතරමඟ තවත් විශේෂ ස්ථාන කිහිපයක්ම දැක ගන්නට පුළුවන්. මේ සඳහා කන්නැලිය සංරක්ෂණ මධ්‍යස්ථානයෙන් ප්‍රවේශ පත්‍රයක් ලබා ගත යුතුයි. වෙනිවල් දගඩේ දීලා තියෙනවා. වෙනිවල්කට ඔව් නේ. මෙතනට වෙනිවල් කියලා මේ රවුම් කරලා තියෙන්නේ. රවුම් පිම්බිච්ච කොලේ වෙනිවල්. වෙනිවල්. වෙනිවල්ට ඔක්කොම වැඩි වෙනිවල්. මේ තියෙන්නේ සාමාන්‍ය හොඳට වැඩි වෙනවා. ඊට ලොකුවට වැඩිලා මෙන්න මේ වල තමයි අපිට කපලා ගන්න අපි බොන්න ගන්න. ගොඩම පාර්සල් කරන ඉතින් මේ වගේ වැඩක්. වෙනිවල් ගැට කියනවා. මේක මේකෙන් ගැටලා දිනනවා. ඒක නිසා තමයි වෙනිවල් ගැට. මේකට වෙනිවල් ගැට කියනවා, බාන් වල ගැට කියනවා, කහවැල් කියලා කියනවා. මේ නම් සම්බල පුසිකල් නාවන්නේ මොකන්නේ මේ. ඉතින් මේ වල කැපුවගෙන මේ ඔක්කොම වැරෙනවා. ලෝකෙ අඩිය වෙනිවල් තියෙන්නේ ලංකාවේ. ලංකාවේ අඩිය වෙනිවල් තියෙන්නේ මේ රක්ෂිත තමයි. මේ ඔයගොල්ලන් ඉන්න රක්ෂිත තමයි. මේ පිනුම් කටුස්සා ශ්‍රී ලංකාවට ආවේනික මේ විශේෂය කන්නැලියේ ඉතා සුලභව දැක ගන්නට පුළුවන්. මේ යෝධ හැතරල්ලාත් එවැනිම සුලභ ජීවියෙක්. මේ දිනවිතේ කන්නැලියේ තියෙන විශේෂම ශාකය තමයි ඕකේ නමට සිංහලෙන් කියනවා කළු මෙන්ඩෝර කියලා. මෙන්ඩෝර කුලේ ශාකයක්. විද්‍යාත්මකව තමයි හඳුන්වන්නේ ස්ටැම්බෙන් ෆොරස් කන්නැලියන් සිස් කියලා තමයි තියෙන්නේ. කන්නැලිය නමක් තියෙනවා. ඒකට හේතු තමයි මේ ශාකය ලෝක කොහෙවත් නැහැ. කන්නැලිය විතරයි තියෙන්නේ. ලංකාවේ තියෙන මේ ප්‍රදේශ විතර ඕගොල්ලන්ට පේන්න තියෙන ප්‍රදේශ විතරයි තියෙන්නේ. ඒ හොයාගෙන අවුරුදු 11මාරක් 12ක් වගේ වෙනවා. මේ තියෙන ප්‍රමාණය තමයි සාමාන්‍ය ලොකු ගස් නෙමෙයි. ගොඩාක් ලොකු වෙච්ච ගස් නෑ අනික. ලොකු වෙලා ගෙඩි හැදිච්ච ගස් අපි තාම දැකලා නැහැ. ඒ කියන්නේ මෙන්ඩෝර කුලේ තව ගස් තියෙනවනේ කුලේ. අන්න මේ ශාකත් එක්ක සංසන්දනය කරලා තමයි විස්තර කරන්නේ. කන්නැලිය සංරක්ෂණ මධ්‍යස්ථානයේ සිට කිලෝමීටර් 1.7ක් පමණ ගමන් කළ පසු හමුවන වවුල් ගුහාව පාරිසරික වශයෙන් ඉතා වැදගත් ස්ථානයක්. ගමන් කරන මාර්ගයට යටින් පිහිටා ඇති මේ ගුහාවේ එක් පැත්තකින් ඇතුළු වී අනික් පැත්තෙන් පිටවීමට පුළුවන්. මේ තුලින් දිය පහරක් ගලා යන අතර දැඩි අඳුරක් එසුලන නිසාම මෙය වවුලන්ගේ රජදහනක්. ඊට අමතරව අඳුරු තෙත් පරිසරයක් ප්‍රිය කරන ජීවී විශේෂ රැසකටම මෙය නිවහන වී තිබෙනවා. මෙම ගුහාව නැරඹීමේදී ඔවුන්ගේ ජීවන රටාවට අවම බලපෑමක් සිදුවන අයුරින් හැසිරීම ඉතාම වැදගත්. වවුල් ගුහාවේ සිට තවත් මීටර 700ක් පමණ ඉදිරියට යන විට හමුවන අනගිමල ඇල්ල කන්නැලියේ ජනප්‍රියතම ගමනාන්තය ලෙසට හඳුන්වන්නට පුළුවන්. මෙම දිය ඇල්ල පෝෂණය වන්නේ ගින්ගඟට එකතු වන නන්නික කැලෙයි. මහල් කිහිපයකට ඇද හැලෙන මෙම ඇල්ලේ සම්පූර්ණ උස මීටර 46ක් ලෙසට සඳහන් වෙනවා. කන්නැලිය රක්ෂිතය ආශ්‍රිත ගමක දිවිගෙවූ අනගි නැමැති තරුණියක් සිත් තැවුලක් හේතුවෙන් මෙම ඇල්ලෙන් පැන
දිවි නසාගත් නිසා මේ අනගිමල ඇල්ල වූ බවයි ජනප්‍රවාදී දැක්වෙන්නේ. සැලකිල්ලෙන් නිරීක්ෂණය කළහොත් මේ ආශ්‍රිතව දිවි ගෙවන සුවිශේෂී ජීවීන් රැසක්ම දැක ගන්නට හැකියාව තිබෙනවා. අපේ ඊළඟ නැවතුම වන්නේ යෝධ නවද ගසයි. ඒ සඳහා තවත් කිලෝමීටර 2ක් පමණ ගමන් කිරීමට සිදු වෙනවා. ඒ ගමනේ අතරමඟ නන්නිකිත ඇල හරහා මාරු වන මේ ස්ථානයේදී සුන්දර මිරිදිය මත්ස්‍ය විශේෂ ගණනාවක්ම ඉතා පහසුවෙන් දැක ගන්නට පුළුවන්. මෙතන ඉන්නවා ලංකාවට ආවනික මාළු විශේෂ ගොඩක් බුලත් සතේ ඉන්නවා. මේ ගොඩක් රතු පාටට ඉන්නේ බුලත් සතේ පිරිවෙ සතා. මෙහා ඉන්නවා ගෑනු සතා. ඒ වගේම තමයි රතු පාට වලිගේ තියෙන මාළු ගොඩක් ඉන්නේ. ඒ ඉන්නේ තලකොස්සා. ඒ වගේම දිග ඉරක් තියෙන සමන ගොඩාක් මාළු ඉන්නේ මෙතන. හීතයක් කියන මාළු ඔක්කොම ලංකාවට ආවනික මාළු විශේෂ තමයි. බුලත් සපේන ලංකාවේ වන්ද වීමේ තජන ඉන්න මාළුවේ. මේ වතුරට බහින්න දෙන්නේ නැත්තේ ඒ හේතුව තමයි ක්‍රීම් ගාලා තියෙනවා නාන්න දෙන්නේ නැත්තේ ඔළුවේ තෙල් තියෙනවා ඇඟේ ලුණු තියෙනවා. ඒකෙන් වෙන්නේ අපි මාළු වඳ වෙන එක තමයි. අපි නළුත් පරම්පරාවට බලන්න පුළුවන්. ඒක නිසා පුළුවන් තරම් ආරක්ෂා කරන්න ඕනේ. මෙතන කලේ තියෙන විශාලම ගහ. ගහකට විශේෂ නමද විශාලම ගහ නිසා තමයි අපි යෝධ නවද ගහ කියන්නේ. මේකට සියවස් 5කට 6කට එහා මිසක් මෙහා නැහැ. ඒ දැන් අවසාන කාලේ තමයි තියෙන්නේ. සමහරවිට තව අවුරුද්දකින් දෙකකින් ගහ නැති වෙන්න පුළුවන්. අපි ගහ බලන අන්තිම කට්ටිය වෙන්න පුළුවන්. දව අවශ්‍යතා සඳහා රාජ්‍ය අනුග්‍රහය යටතේ 1988 වර්ෂය තෙක්ම මෙම ප්‍රදේශයේ දැවැන්ත ගස් කපා හෙළීම සිදු වුණා. ඉන් ප්‍රධාන වශයෙන්ම ගින්තොට තුනීලෑලි කර්මාන්ත ශාලාවට අමුද්‍රව්‍ය සැපයුණා. මේ ගසත් එලෙස කපා දැමීමට උත්සාහ කර අත්හැර දැමුවා. අදටත් මෙහි විදුලි කියත් පහරක සලකුණු පැහැදිලිවම දැක ගන්නට පුළුවන්. මේ ගසේ දිවි රැකුණේ මෙහි පාමුවල සිට ඉතා ඉහළට විහිදෙන දැවැන්ත බෙනයක් හේතුවෙන් දැවමය වටිනාකම අඩුවීම නිසා බවයි පැවසෙන්නේ. දැන් අපි එළඹෙන්නේ ගමනේ අවසන් නදියරටයි. යෝධ නවද ගසේ සිට කිලෝමීටර 2.5ක පමණ දුරකින් යුත් මේ කොටස සාපේක්ෂව අඩුවෙන් සංචාරය කරන මංපෙතක්. ඒ අතර අපට මුණ ගැසුනේ කන්නැලියේදී දක්නට ලැබෙන විශේෂතම සමාජිකයෙක්. ඒ තමයි දුර්ලභ ජීවී විශේෂයක් වන රළුවන් කටුස්සා. බිම්මට්ටමේ කොළරටු අතර දිවිගෙවෙන මේ කුඩා සත්වයා නිරීක්ෂණය කිරීම තරමක් දුෂ්කරයි. වඳවීමේ තර්ජනයට මුහුණ දී ඇති මෙම කටුසු විශේෂය අයත් වන සෙරටොකෝරා ගණයම ශ්‍රී ලංකාවට ආවේනිකයි. නාරංගස්සැල්ල තෙක්දිවෙන මේ කොටසේදී දොළපහරවල් කිහිපයක්ම තරණය කළ යුතු වෙනවා. ඒ නිසා අධික වැසි කාලවලදී මෙම ගමන අනතුරුදායක වන්නට පුළුවන්. දුෂ්කර ගමනකින් පස්සේ අපි මේ ඇවිල්ලා ඉන්නේ නාරංගස්සැල්ලට. නැන්ද අපිට කියන්නකෝ අපි දැන් කොච්චර දුරට ඇවිල්ලා ඉන්නවද? මේ දැන් කිලෝමීටර් 7ක් වගේ ඇවිල්ලා දෙනවා කැලේ ඇතුළට. මේ තමයි ලස්සනම දෙයල්ල. මේ ගමන හරිම දුෂ්කරයි. එන්න ඕනම කෙනෙක් උදේ රැයින් ඉන්නත් ඕන මේකෙන් අනික පොඩි දෙයක් අරන් ඉන්න කන්න බොන්න කැලේ මොනවද දාන්න එපා ටොපි කොලයක්වත් දාන්න එපා පුළුවන් තරම් මෙහෙම මතකයේ විතරක් අරගෙන යන්න කැලේ සුන්දරත්වයෙන් ඉන්න දුෂ්කරයි. ඉතින් කූඩල්ල එහෙම ගොඩක් එනවා. ඒක තමයි ඉතින් වැස්ස කියන දේ මේ සාමාන්‍ය දෙයක්. ලොකු අත්දැකීමක් ලබා ගන්න පුළුවන් ඉතින් ආවා කියන්නේ.
කන්නලිය සංචාරයේදී අපට නොයෙක් අයුරින් උපකාර කළ ගුණදාස පතිරණ මහතා විශේෂයෙන්ම සිහිපත් කළ යුතුයි. කන්නලිය රක්ෂිතය ශ්‍රී ලංකාවේ ජෛව විවිධත්වයේ මුදුන් මල්කඩ ලෙසට සැලකිය හැකියි. මේ සම්පත් මතු පරපුරටත් තිළින කිරීමට හැකිවන ලෙසින් වගකීමෙන් යුතුව මෙහි සංචාරය කිරීමට අපි ඔබට ආරාධනා කරනවා.